හයි යාළුවෝ ඉතින් ඔයාලා හැමෝටම ඉතින් ඔන්න අදත් ඔයාලට වීඩියෝස් එකක් අරගෙන තියෙනවා. ඉතින් මේ වීඩියෝස් එකත් ඔයාලට වටී කියලා තමයි මේ වීඩියෝස් එකත් ඔයාලට අරගෙන ආවේ. ඉතින් මේ වගේ වීඩියෝස් ගොඩක් තියෙනවා. ප්‍රී රීලෝඩ් ගන්න පුළුවන්, ප්‍රී ඩේටා ගන්න පුළුවන්. ඒ වගේම මාසයක් පුරාට ප්‍රී ඉන්ටර්නෙට් යන්න කොහොමද කියලා වීඩියෝ එකක් දාලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ බලලා ඔයාලට හදා ගන්න පුළුවන්. ඉතින් ඒව බලලා ඉල්ල ඔයාලා හදා ගන්න. ඒ වගේ මේ වීඩියෝස් ඔයාලට නොදන්නවට ඔබන් ෂෙයා කරන්න. යාළුවන්ටත් වැදගත්තේ. ඉතින් ඒ වගේම අපේ YouTube channel එක පළවෙනි වතාවට ආපු ගෙන්න පළවෙනි වතාවට වීඩියෝස් එක බලන්න ගෙන්න ඔයාලට අපේ YouTube channel subscribe කරලා අපේ YouTube channel එක එකතු කරොත් හැමදාම ඔයාලට 6 වෙනි වීඩියෝස් එකක් බලන්න පුළුවන්. ඉතින් ඔන්න අද ප්‍රීපේ කෝඩ් එක කියලා තියෙනවා. ඉතින් කෝඩ් එක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එක බලලා ඔයාලට ටයිප් කරලා වෙලා ඔයාලට ඒ කෝඩ් එක ගහලා වෙලා ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඔන්න අදත් ප්‍රීපේ කෝඩ් එකක් ආවා. ඉතින් ඉස්සරහටත් මේ වගේ ඉක්මනින්ම ප්‍රීපේ කෝඩ් එක දැනගන්න ඒ වගේම බලන්න ඔයාලට පුළුවන්. අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් අපේ YouTube channel එක දැම්ම subscribe කරලා තියාගත්තොත් ඔයාලට ඉස්සරහට මේ වගේ කෝඩ් එක ඉක්මනින්ම බලන්න පුළුවන් අපේ YouTube channel එකේ ඔස්සේ. ඉතින් එහෙනම් තවත් මේ වගේ අලුත් වීඩියෝස් එකකින් ඔයාලට හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.